වගේ. ඉතින් මේ කළු කුහර දෙක ලං වෙන්න ඒවා කැරකෙවෙන වේගය වැඩි වෙනවා. ඉතින් අපි දැන් දන්නවා කළු කුහර අවකාශ කාලය වෙනස් කරන බව. ඉතින් මේ නර්තනය නිසා ඇතිවන රැළිති අවකාශ කාලය හරහා තරංග ආකාරයෙන් විසිරී යනවා. මෙම රැළි ගුරුත්වය වෙනස්කම් විදිහට අධ්‍යයනය කරන්න පුළුවන්. ඒව තමයි ගුරුත්වාකර්ෂණ තරංග නැත්නම් gravitational waves කියලා කියන්නේ. මේ gravitational waves අප ශ්‍රවණය කරන ශබ්ද තරංග වලට පරිවර්තනය කරොත් ඇහෙන ශබ්දය තමයි මේ. බලන්න මේ ශබ්දය ඔබ හිතුවට වඩා වෙනස් නේද කියලා.